ගයිස්. මේ තමයි ඩුබායි වල තියෙන සැලූන්. පේනවනේ. ආයෙත් ඉතින් සුපිරියටම තියෙනවා. හැබැයි ඉතින් ඒ වගේම තමයි මිලත් කොණ්ඩයක් කපන්න 150යි 200යි ඒ වගේ තමයි ඉතින්. මේ සැලූන් එක සුපිරි වගේම ගානත් සුපිරිම තමයි ඉතින්. පේනවනේ නිකන් VIP salon විදියට තමයි තියෙන්නේ මෙහෙ. ඉතින් ඔක්කොම එන්නෙත් ඉතින් VIP අය තමයි ඉතින් මේවට, නැතුව මේ නිකන් අය එන්නේ නෑනේ. දිරාම් 150ක් දීලා කොණ්ඩයක් කපා ගන්න. ඉතින් මේවට එන්නත් ඉතින් ඒ වගේම ඉතින් ඩුබායි වල හොඳ රැකියාවක් කරන්න ඕනේ නේ. නැත්නම් ඉතින් මේ එකට ඇවිල්ලා කොණ්ඩයක් කපා ගන්න නම් අපිට හිතන්න බෑ නේද? මම නම් මේ කොණ්ඩය කපන්න ආවේ නෑ. මම මේ ආව මේකට නිකන්. ඉතින් මේකේ තියෙනවා නියපොතු සුද්ධ කරන්න ද ඕනම දෙයක්. හැම දේම එතනින්ම කරන අය ඉන්නේ. හරි එහෙනම් මේ වීඩියෝ එක බලලා හොඳ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. හරි, ඕකේ බයි.